ආයුබෝවන්. අපි අද ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ මේ පිහි ඇනුමක් එල්ල කිරීමේදී කොහොමද තමන්ගේ ආත්ම ආරක්ෂාව සලසා ගන්න කියන කාරණේ සම්බන්ධයෙන් මම අදහසක් ඉදිරිපත් කරන්න. එතකොට මේ ශාස්ත්‍රය තුල විවිධ ඇනුම් ක්‍රම තියෙනවා. ඒ වුණාට අද අපි බලාපොරොත්තු වෙන්නේ මේ ඉහළින් එන පිහි පාරකට කොහොමද තමන්ගේ ආත්ම ආරක්ෂාව සලසා ගන්නේ? ඒ වගේම ඒ පහර වැළැක්වීමක් වදන්න, ඒ වගේම ප්‍රතිවාදියාගෙන් ආයුධ උදුර ගන්න සහ ප්‍රතිවාදියා කොහොමද ග්‍රහණයට ගන්න කියන කාරණේ සම්බන්ධයෙන් යම් අදහසක් ඉදිරිපත් කරන්න. එතකොට මේ පිහිය ගත්තට පස්සේ අපිට පිහිය ඉහළින් එන පාරක් හිසට සහ මුහුණ ප්‍රදේශයට, එහෙම නැත්නම් මේ ගෙල ප්‍රදේශයට, එහෙම නැත්නම් කෙටි පාරක් ඇටියට පපුව ප්‍රදේශයට මෙන්න මේ ආකාරයට ඇනුමක් ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට අපි බලමු මේ අවස්ථා තුනේදීම ඉහළින් එන පාරකට, නැත්නම් ගෙල ප්‍රදේශයට, මුහුණ ප්‍රදේශයට එන පාරකට, නැත්නම් කෙටි පාරකදී කොහොමද තමන්ගේ ආත්ම ආරක්ෂාව සලසා ගන්න කියන කාරණේ. මෙන්න මේ කාරණේ ගත්තට පස්සේ මේ අංගන් ශාස්ත්‍රය තුල විවිධ තාක්ෂණික ක්‍රමවේද ගණනාවක් තියෙනවා මේ ආත්ම ආරක්ෂාව සලසා ගන්න. මම මෙහිදී කෙටියෙන් සරලව සියලු දෙනාට පැහැදිලි වන ආකාරයට එක් අඩියක්, තනි අඩියට පයින් අඩිය, එහෙම නැත්නම් කැපුම, එහෙම නැත්නම් කතරේ යන වැලැක්වීම් ක්‍රම යොදාගෙන කොහොමද මේ ආත්ම ආරක්ෂාව සලසා ගන්න කියන කාරණේ සම්බන්ධයෙන් මම පැහැදිලි කිරීමක් කරනවා. ඒ වගේම තමයි තවත් අවධානය යොමු කළ යුතු සුවිශේෂී කාරණයක් තියෙන්නේ මේ ශාස්ත්‍රයේ තුල පවතිනවා ඉතා ගැඹුරු සිද්ධාන්තයක්. මේ සිද්ධාන්තය තමයි වැළැක්වීමත් සමග ඇඟ ඉවත් කිරීම. එතකොට භාවිතා කරන අදිමාරු ක්‍රම, යොදා ගන්නා වැළැක්වීම් ක්‍රම සුවිශේෂී මට්ටමින් පවතිනවා. මම නිදර්ශනයක් හැටියට පෙන්නන්නම්. මේ පොල් කට්ටක් අපේ පැරණි ගුරුවරු අපිට උගන්වපු ක්‍රමවේදයක් තියෙනවා. පොඩි ගල් කැට 10ක් විතර අරන් ඉවරලා මේ පොල් කට්ටක් උඩ අතට තියලි වෙලා මේ පොල් කට්ට මැදට මේ ගල් ටික අතාරිනවා. මේ පොල් කට්ට මැදට ගල් ටික අතාරිනකොට මේ ගල් විවිධ පරාසයන් වල විවිධ පැති වලට විහිදිලා යනවා. මෙන්න මේකෙන් අපිට උගන්වපු මූලික පාඩම තියෙන්නේ යම් පහර දීමක් Taman ඉලක්ක කරගෙන පැමිණෙනකොට මෙන්න මේ ගල් විසිරුණ ආකාරයටම අදිමාරු ක්‍රම, වැළැක්වීම් ක්‍රම උපයෝගී කරගෙන තමන්ගේ ඇඟ ඉවතට ගැනීම කියන සිද්ධාන්තය තමයි ඉදී අපිට ඉගැන්වීමක් කරේ. නිදර්ශනයක් ඇටියට මම ඒක පෙන්වන්න දැන් ඔබට. මාත් එක්ක සම්බන්ධ වෙනවා ලහිරු අරවින්ද ගුරුතුමා. අපි බලමු කොහොමද මේ ආත්මාරක්ෂක ක්‍රමවේදය අංගන් ශාස්ත්‍රයේ පවතින තාක්ෂණය උපයෝගී කරගෙන මෙන්න මේ පිහි ඇනුමකදී කොහොමද තමන්ගේ ආත්මාරක්ෂාව සලසා ගන්න කියන කාරණේ අපි පැහැදිලි කරගමු. පිහිය ඉහළින් එන පාරක් මම කලින් කිව්වා අවස්ථා තුනකට ඉදිරිපත් කරන්න පුළුවන්. මුලින්ම හිස ප්‍රදේශයට මොහොත මට පහර දීමක් ඉදිරිපත් කරන්න පුළුවන්, මූණ ප්‍රදේශයට, ඊට පස්සේ ගිල ප්‍රදේශයට, ඉන් අනතුරුව කෙටි පාරක් ඇටියට මගේ පපුව ප්‍රදේශයට මේ පාරක් එල්ල කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ අවස්ථා තුනේදීම කොහොමද අපි ආත්ම ආරක්ෂාව සලසා ගන්නේ? ආත්ම ආරක්ෂාව සලසා ගන්න කියන කාරණේට එහායින් ගිහිල්ලා කොහොමද ආයුධ ග්‍රහණයට ගන්නේ? ඒ ආයුධ ග්‍රහණය ගැනීමේ ක්‍රමවේද මොනවද ශාස්ත්‍රයේ තුල පවතින? ඒ ආයුධයට ගැනීමේ ක්‍රමවේදත් එක්ක එතකොට ක්‍රම ගණනාවක් තියෙනවා. මම ඊටාම සරල ක්‍රමවේද කීපයක් මම ඉගැන්වීමක් කටයුතු කරන්නම්. මුලින්ම අපි කොහොමද මේ ආයුධයට වැළැක්වීමක් යොදන්නේ? සහ අපි මේ යොදා ගන්නා අදිමාරු ක්‍රම මොනවද කියන කාරණේ සම්බන්ධයෙන් මම මෙහිදී අවධානය යොමු කරන්නම්. මෙතෙන්දී මට ඉහළින් එන පාරක් ගත්තට පස්සේ මම වැළැක්වීමක් යොදනවා. එහෙම නැත්නම් මම මේ කතිර වැළැක්වීමක් යොදනවා. හැබැයි මෙය අපේ ශාස්ත්‍රයට අනුව මම මුලින් පැහැදිලි කර ආකාරයට මෙහි යම් ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා. ඒකට හේතුව තමයි මේ ආයුධයේ එන ප්‍රතිවාදියා ඉදිරිපත් කරන වේගය සහ ඒ ප්‍රතිවාදියාගේ ඒ ශක්තිය කියන කාරණේදී සමහර වෙලාවට මගේ වැළැක්වීම කඩාගෙන මගේ ඇඟට පහර එල්ලී ගැනීමට හැකියාවක් තියෙනවා. මම කොච්චර වැරෙන් මගේ වැළැක්වීම ඇදුවත් ඔහුගේ ඉදිරිපත් කරන අවශ්‍යතාවය සමහරට ඔහු මට අනිවාර්යයෙන් මේ පාර ඉදිරිපත් කරන්නේ මගේ මරණයටපත් කිරීම සඳහා. එතකොට ඔහුගේ තියෙන චිත්තාවේගයත් එක්ක ඔහුගේ පාර ඉතා වේගවත් වෙන්න පුළුවන්. එතකොට මට යම් අවස්ථාවකදී මේ පාරේ ගමන් මාර්ගය කියන කාරණේ මට අඳුනා ගැනීමට හැකියාවක් නොතිබුණොත් එහෙම මේ මාර්ගයේ පහර ඇඟට එල්ල කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් මේ ශාස්ත්‍රයේ තුල මම කලින් භාවිතා කර ආකාරයට සුවිශේෂී ක්‍රමය තමයි වැළැක්වීමත් සමග ඇඟ ඉවත් කිරීම. මේ වැළැක්වීමත් සමග ඇඟ ඉවත් කිරීම කියන කාරණේදී මම මේ වැළැක්වීමක් යදුවා. දැන් කොහොමද අපි ඇඟ ඉවත් කරන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් මම මෙහිදී යම් අදහසක් ඉදිරිපත් කරනවා. මෙතනදී වැළැක්වීමක් යොදනවා. වැළැක්වීමත් සමගම මේ ශාස්ත්‍ර තුළ පවතින තනි අඩිය. ඔය ඉඳගෙන ඇඟ ඉවතට ගැනීමක් කරනවා මේ ආයුධය. මම කලින් පැහැදිලි කරා කොහොමද ශාස්ත්‍ර තුළ විවිධ අඩිමාරු ක්‍රම ගණනාවක්
වැලක් ඇඟ මේ වැලක් වීම කොච්චර දුර සාර්ථක වුණත් නැතත් මේ ස්ථානයේ අපි රැඳෙන්නේ නැහැ. ඇඟ ඉවත් කිරීමක් තමයි මේදී සිද්ධ කරන්නේ. එතකොට අපි උඩ කැපුම විතරක් යොදන්න නැති වෙන්න හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි මම උඩ කැපුමක් ඉදිරිපත් කර පමණින් මම ඒ ආයුධයෙන් පැහැදීමට හැකියාවක් තියෙනවා. කෙසේ හෝ ප්‍රතිවාදියාට හැකියාවක් තියෙනවා නැවත නැවතම පහර දීම එල්ල කරන්න. ඒත් අපි තනි කැපුම විතරක් අපි ඉදිරිපත් කරන්නේ. මේදී මම තනිය අඩිය යනවා. ඔහුට හැකියාව තියෙනවා නැවත මට පහර දීමක් එල්ල කිරීමට හැකියාවක් තියෙනවා මේ තනි අත යෙදීම තුල. ඒතකොට මට මේක ග්‍රහණයට ගැනීමේ යම් අපහසුතාවයක් තියෙනවා. මෙහිදී අපේ ශාස්ත්‍රය තුළ පවතින සුවිශේෂී වැළැක්වීමේ ක්‍රමයක් කතිර වැළැක්වීම ප්‍රයෝග කර ගැනීමක් සිද්ධ කරනවා. කතිර වැළැක්වීමේදී බොහෝ විට කරන්නේ ආයුධය ඇඟෙන් එළියට ගන්නවා අඩිමාරුවත් එක්ක ඒ වුණාට නැවත ප්‍රහාරක් එල්ලවීම වැළැක්වෙන ආකාරයට මගේ මේ යට අත ඉදිරිපත් කිරීම සිද්ධ කරනවා. නිදර්ශනයක් ඇරලා ගත්තා පස්සේ ආකාරයට මෙහිදී ඇඟෙන් ඉවතට ගැනීමක් සිද්ධ කරනවා මේ තට්ටුව තුළ නැවත පහරක් එල්ල කිරීම වැළැක්වීමට මෙම කතිර ආයුධය යොදනවා. මෙහිදී කොහොමද මේක ග්‍රහණයට ගන්න කියන කාරණය සම්බන්ධයෙන් දැන් බලමු. කතිර වැළැක්වීමේ යෙදීම සහ ශනිකව කොහොමද ග්‍රහණයට ගන්න කියන කාරණය සම්බන්ධයෙන් මෙහිදී අවධානය යොමු කරනවා. ආයුධයේ කතිර වැළැක්වීමයි යෙදීමත් සමගම ඇඟෙන් ඉවතට ආයුධය ගත්තා නැවත පහරක් වෙන එක වැළැක්වුවා. ඒ වගේම ශනිකව ග්‍රහණයට අරන් වෙලා මේ ආයුධය මට ප්‍රතිවාදියාගෙන් ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. එතකොට මම ඊළඟට කතා කරන්නම් සුවිශේෂී කාරණේ තමයි ආයුධයක් ගත්තට පස්සේ ආයුධයකින් ආත්මාරක්ෂාව සලසා ගන්න අවස්ථා තුනක් තියෙනවා. මුල්ම අවස්ථාව තමයි ප්‍රතිවාදියා ආයුධයේ තමන්ගේ අතේ රඳවගෙන සිටින අවස්ථාවේදී මට හැකියාව තියෙනවා මේ ආයුධය ලබා ගන්න. දෙවෙනි අවස්ථාව තමයි මේ ආයුධයක් උලුක් කරන අවස්ථාවේදී. උලුක් කරනවා කියන්නේ මට අයින්න උලුක් කරන අවස්ථාවේදී මම ගිහිල්ලා මේ ආයුධය ලබා ගන්න ආකාරය. තුන්වෙනි අවස්ථාව තමයි මේ ආයුධය මගේ ශරීරයට එනකොට මම මෙතෙන්දී ආත්මාර්ථය සාසා ගන්න ආකාරය. ආයුධයක් ගත්තට පස්සේ මේ ප්‍රතිවාදියෙක් ආයුධයක් අරන් එන්නේ ඇත්තටම අනික් කෙනාගේ ජීවිතයට හානියක් කරන්න. එහෙම නැත්නම් යම් තුවාල සිදුවීමක් කිරීමට බරපතල තුවාල සිදු කිරීමේ අවශ්‍යතාවය මත. එතකොට අපිට හැකියාව තියෙනවා මෙන්න මේ අවස්ථා තුනේදීම අපිට ප්‍රතිවාදියාගෙන් මේ ශිල්පයේ තුල පවතින අදිමාරු වැළැක්වීම ග්‍රහණයට ගැනීමේ ක්‍රමයේද උපයෝගී කරගෙන මේ ආයුධය අපිට ලබා ගැනීමට හැකියාව තියෙනවා. දැන් අපි බලමු මම මුලින් පැහැදිලි කරා අනිවාර්ය යොදා ගැනීම. ඇඟේ ඉවතට ගැනීම. ඒ වගේම කැපුම කතරේ දාලි වෙලා ඇඟෙන් ඉවතට ගැනීමේ સિદ્ધාන්ත මොනවද කියන කාරණේ. දැන් මෙහිදී බලමු මම මේ පැහැදිලි කරපු කතර වැලක්වීම තනි අඩියෙන් ඇඟේ ඉවතට ගැනීමක් අපි දැන් සිද්ධ කරනවා. ඊට පස්සේ මේ කොහොමද මේ ආයුධය ග්‍රහණයට ගන්න කියන කාරණේ සම්බන්ධයෙන් අපි මෙහිදී ඒක ප්‍රායෝගිකව කොහොමද ගන්න කියන කාරණේ මෙහිදී මම පැහැදිලි කිරීමක් කරන්න. මේ අවස්ථාවේදී ආයුධය ඇඟට එනවා කතර වැලක්වීම යොදනවා. මේ කතරේ වැලක්වීම යෙදෙනවා සමගම මේ ආයුධය නතර කිරීමත් සමගම මේ ආකාරයට ආයුධය ගන්න. මෙහිදී මේ ආයුධ ග්‍රහණයට ගැනීමේ સિદ્ધාන්තයේ තුල නිවැරදි ආකාරයට මේ ගැටේ වැටීම සිද්ධ වෙලා තියෙනවා නම් ඔහුගේ මේ ඇඟිලි ටික දිග හැරලා තියෙනවා. ඒ වගේම තමයි මේ ඔහුගේ බාහුව දිගේ මේ අත නැමිලා තියෙනවා. මෙහු කොච්චර ග්‍රහණයෙන් මේ ආයුධය රඳවා ගන්න උත්සාහ කරත් මේ ආයුධය નિરાයාසයෙන් ලබා ගැනීමට හැකියාව තියෙනවා. ඒ තමයි සුවිශේෂත්වය. එහෙම නොමැතිව කිසිදු හේතුවක් මත මම මේ ග්‍රහණයට අරන් තිබෙන ආකාරය මේ ග්‍රහණයට ගැනීම තුල නිවැරදිව ඒ ගැටේ අල්ලාගෙන සිටනවා නම් මේ අනිවාර්යයෙන් මේක ලබා ගැනීමට හැකියාව තියෙනවා. දෙවනුව අපිට අවශ්‍යතාවයේ මත මොහු රඳවා ගැනීමේ අවශ්‍යතාවයේ මත කිසිදු ප්‍රශ්නයකින් තොරව අපිට මොහුව ගැටයකට රැගෙන යාමේ හැකියාව තියෙනවා. මෙහිදී මට ඕනෑම ආකාරයකට මොහුගේ අත කැඩීමට බෙල්ල කැඩීමට එහෙම නැත්නම් මොහුව ග්‍රහණය රඳවා ගැනීමට මට හැකියාව තියෙනවා. මේ ශිල්පයේ තුල භාවිතා කරන ගැට උපයෝගී කරගෙන. අපි නැවත බලමු. වෙනත් ක්‍රමවේදයක් අපි උපයෝගී කරගමු. කොහොමද මේ පිය ග්‍රහණයට ගන්න කියන කාරණේ ඔබට පැහැදිලි කිරීමට. මෙහිදී මට කිසිතියලින් පාරණ තියෙනවා. මෙතනදී මොහුගේ ආයුධය රඳවන ආකාරය මේ පිය
ලබා ගන්න ආකාරය. මේ අවස්ථාවේදී මට හැකියාව තියෙනවා මට පහර දීමක් සිදු කිරීමේ අවශ්‍යතාවය තියෙනවා නම් මට පහර දීමක් සිදු කිරීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මොහුගේ අස්තිය භග්න කරගන්න මට අවශ්‍යතාවය තියෙනවා නම් මට මේ අස්තිය භග්න කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ශාස්ත්‍රය තුළ පවතින සුවිශේෂී ගැට අඩිමාරු සහ ගැට මේ වෙනත් තාක්ෂණික ක්‍රම උපයෝග කරගෙන අපිට හැකියාව තියෙනවා. මෙන්න මේ ආකාරයට සතුරෙක් තමාට පිහිපාරක් එල්ල කිරීමේදී එහි ආත්ම ආරක්ෂාව සලසා ගන්නවා. මම තවත් අඩිමාරු ක්‍රමයක් උපයෝග කරගෙන ගැටයක් යොදාගෙන කොහොමද මේ ආයුධය ගන්න කියන කාරණය පිළිබඳව නැවත පැහැදිලි කිරීමක් කරන්න. මෙහි ප්‍රතිවාදියා වේගෙන් තමන් මගේ පපු ප්‍රදේශයට වේගෙන් මගේ පපු ප්‍රදේශයට පහරක් එල්ල කිරීමේදී කොහොමද මම මේ ශිල්ප ක්‍රමය භාවිත කරන්න කියන ආකාරය මම පැහැදිලි කරන්න. මේදී ශනික පහරක් ඇටියට මේ එනවා. එහිදී මම ආයුධය භාවිත කරපු ක්‍රමවේදය. ඕනෑම වේගයකින් ඕනෑම ආකාරයකට පපු ප්‍රදේශයට ඕනෑම කෙටි ආකාරයකට උනත් පපු ප්‍රදේශයට පහරක් එල්ල කරනවා නම් අපිට හැකියාව තියෙනවා මේ අපේ අඩිමාරු ක්‍රම භාවිත කරගන්න. මේක මොනම හේතුවක් උඩ හරි මේ වැරදි ටික කරන්න එපා. එක තැන ඉඳන් මේ විදිහට ආයුධය අල්ලන්න යෑම මේ තාම බරපතල ආකාරයේ දෙයක්. අනික් කාරණේ තමයි එක තැන ඉඳන් තට්ටු යෙදීම මේ කළ නොකළ යුතුම කාරණයක්. ඒ වගේම තමයි වෙන ඕනෑම ආකාරයක මේ ග්‍රහණයට ගැනීමට උත්සාහ කිරීම ඇඟ ඉවතට ගැනීමකින් තොරව ආයුධ හරඹේදී හෝ වේවා ඉස්සතෙන් සටනේදී අපි මොනම හේතුවකට තමන්ගේ ආත්ම ආරක්ෂා සම්බන්ධයෙන් අපි කටයුතු කරන්නේ නැහැ. මෙහි තියෙන බරපතලම කාරණේ තියෙන අපි මේ ආකාරයට අති උපයෝග කරගෙන තනියතක් උපයෝග කරගෙන ගත්තා පස්සේ මේ කඩාගෙන මේ ලොකු සම්භාවිතාවයක් තියෙනවා. මොකද ප්‍රතිවාදියාගේ අරමුණ ප්‍රබලයි. අරමුණ තමයි මගේ ජීවිතයට හානියක් සිදු කිරීම. ඔහුගේ හෝමෝන උත්තේජන සම්බන්ධයෙන් ගත්තත් පස්සේ ඔහුගේ අවශ්‍යතාවයේ දැඩිකම මතම ඔහු ඉදිරිපත් කරන පහරේ බරපතල ස්වභාවයක් තියෙනවා. අපි එහෙනම් ආත්ම ආරක්ෂාව සලසා ගැනීමේදී ඔහුගේ ක්‍රියාකාරීත්වය එහායින් ගිය ක්‍රියාකාරීත්වයක් අපේ ශරීරය තුළ අපි මේ ශිල්පයත් එක්ක යොදා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔහු මට ඕනෑම ආකාරයකට වේගෙන්මයි පපු ප්‍රදේශයට පහරක් කෙලට මට හැකියාව තියෙනවා. ඇඟේ ඉවත් කිරීමත් සමගම මේ ආයුධයෙන් ඉවතට ගැනීම. මෙහිදීත් අර මම කලින් උපයෝග කරගත් ආකාරයට මට අවශ්‍ය ඕනෑම ආකාරයකට මට ගැටයක් යොදාගෙන මට පුළුවන්කම තියෙනවා ප්‍රතිවාදියාගෙන් ආයුධය ලබා ගැනීම සඳහා. මේ සුවිශේෂී කරුණු ගණනාවක් තියෙනවා. මට මේ වීඩියෝ තුල මේ සියලුම කාරණා මට පැහැදිලි කිරීමේ හැකියාවක් නැහැ. මොකද මූලික වශයෙන් මේ තමන්ගේ ආත්ම ආරක්ෂාව සලසා ගැනීම සඳහා අවශ්‍ය කෙටි ක්‍රම පිළිගයක් පිළිබඳවයි මම මෙහිදී පැහැදිලි කරන්නේ. මෙහිදී කොහොමද මම දැන් ගැටයක් උපයෝග කරගත්තා. කතර ගැට. ඊට පස්සේ බලමු අපි තවත් ගැටයක් උපයෝග කරගෙන කොහොමද මේ ආත්ම ආරක්ෂාව සලසා ගන්න කියන කාරණය. වේගෙන් ඉහළින් මූණ ප්‍රදේශයට මට පහරක් එල්ල කරනවා. එතෙන්දී මම කොහොමද මේ ගැටයකට යන්නේ කියන කාරණේ මම පැහැදිලි කරනවා. ඔහුට මුල් අවස්ථාවේම ඔහු අඩපණ කිරීමට ඔහුගේ ප්‍රදේශයට බරපතල පහරවල් දෙයක් ඉදිරිපත් කරනවා. ඊට පස්සේ ඔහු අඩපණ වුණාට පස්සේ ඔහුගේ ආයුධය ගන්න. මෙහිදී මට ඕනෑම විදියට මොහුට හානියක් කිරීමේ හැකියාව තියෙනවා. ඒත් අරමුණ වෙන්නේ ආත්ම ආරක්ෂාව සලසා ගැනීම ප්‍රතිවාදියාට හානියක් නොකර ආත්ම ආරක්ෂාව සලසා ගැනීම සම්බන්ධයෙන් මෙහිදී අවධානය යොමු කරනවා. තවත් කාරණයක් මට පැහැදිලි කිරීම අවශ්‍යතාවය තියෙනවා. මම මුලින් ප්‍රකාශ කර ආකාරයට මේ තනි අතේ යොදන්න එපා කිව්ව කාරණේ. ඇඟ ඉවතර ගන්න නැතුව තනි අතේ යොදන්න එපා කියන කාරණේ මම මුලින්ම අවධානය යොමු කළා. මෙහිදී තවත් වැරදි ඉගැන්වීමක් සිදු කරනවා. අඩිය ගත්තත් මේ තනි අතේ යොදනවා. ඒතකොට මේ තනි අතේ දීමේදී හානිය තියෙන්නේ මේ බාහුවක ශක්තිය මට මේ තනි අතකින් නතර කරන්න බෑ. මගේ මේ තනි ඇඟිල්ල මේක ග්‍රහණයට ගැනීමේ පහළට බැසීමේ හැකියාව තියෙනවා. ඒ හින්දා මොනම හේතුවක් උඩවත් මෙන්න මේ වැරදි කරන්න එපා. එහෙමවත් තමන්ගේ ආත්ම ආරක්ෂාව සම්බන්ධයෙන් තමන්ගේ ශරීරය සම්බන්ධ ලොකු තර්ජනයකට ලක්වීමට හැකියාව තියෙනවා. ඒ හේතු කොටගෙනම තමයි අපි මේ ශාස්ත්‍රය තුල මේ අත් දෙකක් උපයෝගී කරගෙන මේ කතර වැලකීම යොදන්නේ. මොකද ඔහුගේ තනි බාහුව වේගය පාලනය කිරීම කියන කාරණේදී අපි මේ විදිහට අපේ අත් දෙකම උපයෝගී කරගෙන අපි මේ වැලකීම යොදලා මේ වැලකීමේදීත් ඕනෑම කෙනෙකුට මේ නිවැරදිව ඔබ නිරීක්ෂණය කරනවා නම් මේ පිහිපාර තියෙන ඇඟෙන් එළියේ මේ පිහිපාර තියෙන ඇඟෙන් එළියේ කිසිදු අවස්ථාවක මේ ඇඟ කෙලින් හෝ එහෙම නැත්නම් මේ කතරේට කැපෙන ආකාරයට මේ කතරේ වැලකීම යොදලා නැහැ. මේදී මම මුලින් පැහැදිලි කරේ මේ කතරේ තුල ඇඟ
ඇඟෙන් ඉවතට ගැනීම සහ නැවත පාරක් කීමේ වැළැක්වීම කියන කාරණේ තමයි යොදන්නේ. ඒ වගේම තමයි මම මේ කතරේ ඉදිරිපත් කර තියෙන තැන නිරීක්ෂණය කරොත් එහෙම ආයුධයකදී මේ බාහුවට තමයි වැළැක්වීම යොදන්න ඕනේ. මේ බාහුවට යදුවොත් මේ අත නැවීමට මොහොත හැකියාව තියෙනවා. එතකොට ඔහුට අත කරකවලා නැවත පාරක් කෙල්ල දීමේ හැකියාව තියෙනවා. ඒ නිසා මේ වැදගත්ම කාරණේ තමයි මේ වැළැක්වීම පාතැබීම වැළැක්වීම යොදන ස්ථානයේ යොදන වැළැක්වීම කියන කාරණේ සම්බන්ධයෙන් සුවිශේෂී අවධානයක් යොමු කරන්න ඕනේ. මොකද තමන්ගේ ජීවිතය සම්බන්ධයෙන් ප්‍රශ්නයක්. පිහියක් අරන් ආවට පස්සේ අපි ගොඩනගාගත්ත කිසිදු දෙයක වටිනාකමක් නැහැ. පිහිපාරක් කාලා ඒව නැත්නම් පිහිපාරකින් අපි ජීවිතයට නැති වෙන්න උනොත් අපේ හෝ වේවා මා සමග සිටින සමීපතම හෝ වේවා උගේ ජීවිතයට ආරක්ෂාවක් තර්ජනයක් වන වෙලාවදීත් අපිට මේ ශාස්ත්‍රය ප්‍රගුණ කරලා තියෙනවා නම් මේ ශාස්ත්‍රයේ තියෙන තාක්ෂණ ශිල්ප ක්‍රම ප්‍රගුණ කරලා තියෙනවා නම් අපිට පුළුවන් අපේ ශරීරයට වගේම මගේ සහෝදරයෙක්ගේ මගේ ඥාතියෙක්ගේ මගේ සමීපතයෙක්ගේ ශරීරයට හානියක් වෙන්න ගියත් අපිට මේ ආත්ම ආරක්ෂක ක්‍රමය උපයෝග කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මම ආරාධනා කරනවා මේ සම්ප්‍රදාය තුල තියෙන සුවිශේෂී අඩිමාරු වැළැක්වීම සිද්ධාන්ත තාක්ෂණය මේ සීලු කාරණා එකතු කරගෙන මේ ශාස්ත්‍රය තුළ පවතින මේ ආත්ම ආරක්ෂක ක්‍රම හදාරන්න කියන කාරණය මම ආරාධනා කරනවා. මොකද මේ අංගම් ශාස්ත්‍රය කියලා කියන්නේ අංගම් ශිල්පය කියලා කියන්නේ මේක මෞෂාකයක් වගේ. ආයුධ වලින් හෝවා හිස්සතින් හෝවා නැත්නම් මල්ලෝපොර සම්ප්‍රදාය ගැට සම්ප්‍රදාය එතකොට කඩු පිහි කිනිසි මේ සියලුම ආකාර වලින් සුපෝෂණය වූ ශක්තිමත් වුණු සටන් ක්‍රමයක් තමයි අංගම් ශිල්පය කියලා කියන්නේ. අපිට ආයුධයෙන් ආයුධයට හරමේදී අපිට තියෙන සුවිශේෂී වැළැක්වීම් ක්‍රම අඩිමාරු ක්‍රම සිද්ධාන්ත ක්‍රමවේද ගණනාවක් තියෙනවා. ඒ වගේම හිස්සතින් පහර දෙනකොට අපි උපයෝග කරගන්න අඩිමාරු ගණනාවක් තියෙනවා වැළැක්වීම් ක්‍රම ගණනාවක් තියෙනවා. ඒ ගණනාව තුලින් ඊටාම සුළු සහ සරල කෙනෙකුට අවබෝධ කරගත හැකි ආකාරයේ සරල ක්‍රමවේද කිහිපයක් තමයි අපි මෙහිදී ඔබට ඉදිරිපත් කරේ. ඉන්න අද මේ වීඩියෝ එකෙන් අපි සමුගන්නවා. ඔබට අවශ්‍යතාවයක් තියෙනවා නම් අපේ YouTube channel එක නැත්නම් Facebook හරහා අපෙන් ඉල්ලීමක් කරන්න මේ තවදුරටත් අවශ්‍යතාවයක් තියෙනවා පැහැදිලි කරගන්න. එහෙමත් නැත්නම් මෙහි යම් ගැටලුවක් තියෙනවා නම් ඔබට ඕනෑම අවස්ථාවක අපේ දුරකථන අංකයට අමතලා අපෙන් විමසීමක් කරන්න පුළුවන්. අපේ අවශ්‍යතාවයේ තියෙන්නේ මේ වැළලී යන වියකී යන ශාස්ත්‍රය තුළ පවතින තාක්ෂණය උපයෝග කරගෙන මේ කොහොමද මේ ආත්ම ආරක්ෂාව සලසා ගන්න කියන කාරණේ සම්බන්ධයෙන් සමාජ දැනුවත්භාවයක් සමාජ කතිකාවතක් ගොඩනගීම. එහෙනම් මම සම්බන්ධතාවයේ ලහිරු අරවින්ද ගුරුතුමා සමග මම මෙහිදී ඔබෙන් අද දිනට සමුගන්නවා. ආයුබෝවන්.